කතා කරන්න යන්නේ Red Magic 8 කියන ගේමින් ස්මාර්ට්ෆෝන් එකේ ෆුල් රිවිව් වීඩියෝ එක. ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා NHBLK YouTube channel එකට. channel එක subscribe කරලා නැත්නම් සුදු පාට subscribe button එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා දැන්ම subscribe වෙන්න. වීඩියෝ එකට like එකකුත් දාන්න. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. ඉතින් දැන් අපි මේකේ unboxing එකෙන් පටන් ගමු. මම දැකලා තියෙන ලස්සනම box එක තියෙන්නේ Red Magic 8 Pro Plus එකට. අමුතුම සිස්ටම් එකකට ඕපන් කරගන්නත් තියෙන්නේ. ඒක නම් මාරම ලස්සනට මේගොල්ලෝ box එක ඩිසයින් කරලා තියෙනවා. මේ විදියට අර Optimus Prime ගේ මේකක් තියෙනවා බලලා තියෙන ෆිල්ම් එක. මේ තියෙන්නේ box එකට මේන ෆෑන් එක. ඉතින් හීට් වෙනවට නම් මේක වටිනවා. ඒ වගේම මේ විදියට ඩොකියුමන්ට් බලා ගන්න පුළුවන්. අපේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම fast charge support කරන charging dock එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ අපිට USB type C to type C cables දෙකක් හම්බෙනවා. ඒ වගේම sim removal tool එක තියෙනවා. මම දැකලා තියෙන ලස්සනම sim removal tool එක තියෙන්නේ මේ ෆෝන් එකේ. මේ විදිහට අපේ charger එක බලා ගන්න පුළුවන්. ඒක නම් මාරම ලස්සනට ඩිසයින් කරලා. දැන් මොකක් ගැනද කතා කරන්න තියෙන්නේ? ඩිසයින් එක නේ. ඉතින් මේකේ build and design එක ගැන කතා කරොත් මේක සම්පූර්ණයෙන්ම box phone එකක්. ඒ කියන්නේ boxy phone එකක්. පිටිපස්ස glass වලින් design කරලා තියෙනවා සහ frame එක aluminium. ඉස්සරහා glass Koni gorilla glass වලින් තමයි මේක protect වෙලා තියෙන protection එක තියෙන්නේ. ඒ වගේම මේක මාරම fit අතට මාරම comfortable ඕන වෙලාවක අතේ රඳවාගෙන තියාගැනීමේ පහසුව තියෙනවා. සහ මාරම decent look එකක් මේ phone එකේ තියෙනවා. ඒ වගේ මේකේ back panel එක transparent විදිහට design කරලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඇතුලේ තියෙන දේවල් අපිට හොඳට පැහැදිලිව එළියට පේනවා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන trigger buttons. ඉතින් trigger buttons අපිට මෙතන බලා ගන්න පුළුවන් left right විදිහට. ඒ වගේම මෙතන තව speaker grill එකක් තියෙනවා. ඒ වගේම මේ පැත්තට આવුවත් volume rocker එක සහ අර fan එකකින් එන හුලං එළියට පිට වෙන්න මෙතන පොඩි grill එකක් තියෙනවා සහ USB type C port එකක් තියෙනවා. මේ පැත්තේ આવොත් audio port එක බලා ගන්න පුළුවන්. ඉතින් ඕක ගැන තමයි අපිට මේකේ build and design එක ගැන කතා කරන්න. ඉතින් අපිට මේ ෆෝන් එකේ ගොඩක් හොඳ gaming experience එකක් ගන්න මේකේ හොඳ display එකක් තියෙන්න බෑ. ඉතින් මේකට අඟල් 6.8ක full HD plus super AMOLED screen එකක් තියෙන්නේ. මේකේ 120 Hz refresh rate එකකින් තියෙනවා. මේක මාරම smooth මාරම decent quality ගොඩක් හොඳ display එකක් කියලා මට කියන්න පුළුවන්. gaming phones වලින් ගොඩක් ඉස්සරහින් තියන්න පුළුවන් display එකක් තියෙන ෆෝන් එකක් තමයි මේ Red Magic 8 Pro Plus ෆෝන් එකට තියෙන්නේ. ඉතින් 120 Hz refresh rate එකක් තියෙන AMOLED screen එකක් තියෙන හින්දා මාරම ගොඩක් හොඳ colors range එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් හොඳ smoothness එකක් මේ display එකෙන් අපිට බලා ගන්න. ඉතින් අපිට මේ ෆෝන් එකේ high end games සෙල්ලම් කරන්න නම් මේ ෆෝන් එකේ ගොඩක් හොඳ specifications වලින් සමන්විත වෙන්න එපා. ඉතින් මේකට තියෙන්නේ Snapdragon 8 Gen 1 කියන 4 nanometer chipset එක. ඉතින් මේක දැන් gaming සඳහා ගොඩක් හොඳට වැඩ කරන chipset එකක්. ගොඩක් gaming phone වල එන ගොඩක් fastest 5G තියෙන chipset එකක් කියලා අපිට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකේ 12GB වෙනකන් RAM එකක් තියෙනවා සහ 16GB වෙනකන් RAM එකක් තියෙන version එකකුත් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට Call of Duty, Free Fire, PUBG වගේ high end games කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ෆෝන් එකේ play කරගැනීමේ හැකියාවක් තියෙනවා. කිසිම විදියක lag එකක් නැතුව. ඉතින් මේක game ගහන කට්ටියටම recommend කරන්න පුළුවන් smartphone එකක් විතරක් නෙවෙයි. ඔයාලා ගොඩක් බර application, heavy application run කරනවා නම් ඒ කට්ටියටත් මේක ගොඩක්ම වැදගත් වෙන ෆෝන් එකක් කියලා මට කියන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක කිසිම lag එකකින් තොරව මේ විදිහ high end game එකක් වුණත් මාරම smooth විදිහට ඔයගලන්ට සෙල්ලම් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කිසිම වෙලාවක මේ ෆෝන් එකේ lag එකක් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම ස්පෙෂලි මේගොල්ලන්ට game mode එකකුත් තියෙනවා. ඒකට යන වෙනම බටන් එකකුත් තියෙනවා. ඒකෙමුත් game හොඳට optimize වෙනවා. ඒ වගේම ගොඩක් බර games උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ෆෝන් එකේ run කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ෆෝන් ගන්න කවුරුත් කැමරාව ගැන ලොකුවට ටාගට් කරන්නේ නැති හින්දා මම කැමරාව ගැන කතා කරන්නේ නැහැ. ඉතින් අවසාන වශයෙන් මම කතා කරන්නේ යන්නේ battery life එක ගැන. milliamp hour 6000ක battery එකක් තමයි මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් game ගන්න කෙනෙක්ට කිසිම ප්‍රශ්න නැතුව දවසක් use කරන්න පුළුවන් battery එකක් මේගොල්ලෝ මේකට දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට දවස් අන්තිමට වෙනකොට තවත් ඉතුරු කරගන්න පුළුවන් battery එක 120ක් වගේ දවස් අන්තිමට high
යූස් කරලා බැටරිය ඉතුරු කරගන්න පුළුවන්. ඒ තරමට මේකේ බැටරිය හොඳයි.